පාර්ලිමේන්තුව තුළ විශේෂ තැනක් නැහැ කියලාද? ඒක නෙමෙයි කියන්නේ. විශේෂ තැනක් තියෙනවා කියලානේ. මට අයිතියක් නැද්ද? ඔය කියන්නේ මට අයිතියක් නැද්ද? ඔය කියන්නේ මේ කාරක සභාවට ගිහිල්ලා ඔබේ නාම ඔබේ කන්තුරට ගෙන තොරතුරු විමසන්න ඔබට අයිතියක් තියෙනවා. මොකද්ද? මට බලයක් තියෙනවද මගේ සභාපතිත්වයෙන් පාර්ලිමේන්තුවේ රජයේ සීලම නිලධාරීන් ගැනවලා ප්‍රශ්න සභාපතිත්වයක් නෙමෙයි ඔබතුමාට ඕන මට බලය තියෙනවද? ගැනවලා ප්‍රශ්න කිරීමේ අයිතිය ඔබතුමාට තියෙනවා. ඔබතුමා වගකීමෙන් කියන්නට ඕනේ නිලධාරින්ට ඒ රැස්වීම කැඳෙව්වම එන්න කියලා. ජනාධිපති රයාගේ හෝ ආණ්ඩුවේ හෝ අමාත්‍යවරයාගේ හෝ කාගේවත් බලපෑම් වලට එයාට එන්න තු ඉන්න බෑ. හරි හරි මම කමිටු හදන්න බයන්නේ. පක්ෂ සංවිධායක පක්ෂේන ඔබතුමා කියන්නේ මේ විපක්ෂ නායකවරයාට මේ පාර්ලිමේන්තුව තුළ විශේෂ තැනක් නැහැ කියලාද? ඒක නෙමෙයි කියන්නේ. විශේෂ තැනක් තියෙනවා කියලානේ. මේ විශේෂ තැනක් තියෙන නිසා තමයි එතුමාට අයිතිය තියෙන්නේ. මුදල් කාර්ය සභාවට සහභාගී එතුමාට ආරාධනාවක් ලැබුණා. හිම ඉන්වයිට්. එතකොට මට විනාඩියක් දෙන්න මම වැඩි වෙලා ගන්න ඔබතුමා දන්නවනේ. දැන් ඔබතුමාලා පසුගියදා ජනාධිපතිතුමා මෙතුමාගෙන් සහයෝගය ඉල්ලුවා. හරි. සහයෝගය ඉල්ලුවා. ඔබතුමා මොකද කරන්නේ? මෙතුමා දෙන්න හදන සහයෝගයට අකුල් හැලනවා. එතකොට ජනාධිපතිතුමයි ඔබතුමා අතර ගැටුමක් තියෙනවා. ගැටුමක් තියෙනවා. ජනාධිපතිතුමා සහයෝගීලට අපේ විපක්ෂ නායකවරයාගේ ඒ සහයෝගය දෙන්න තමයි එතුමාගේ එදා ගියේ. එතකොට ඔබතුමා ඒකට අකුල් හෙලනවා නම් ඔබතුමා ජනාධිපතිතුමාට විරුද්ධව වැඩ කරන පුද්ගලෙක් බවට පත් වෙනවා. ඔබතුමා මේ නිවේදනය හරියට කියවන්න හරියට කියවන්න මේ තර්කේ බොහොම සරලයි. මේක හරියට කියවලා තේරුම් ගන්න. ඔබතුමා ඔබතුමාගෙන් ඉගෙන ගන්න සභාවට තියෙනවා නම් කරුණාකරලා කියන තියෙන දේක් කියන්න. කතා නායකතුමා මට අවශ්‍යයි. විපක්ෂ නායකතුමා. ගරු කතානායකතුමා ගරු කතානායකතුමා මගේ තනතුර සඳහන් කරපු නිසා මට අවස්ථාව දෙන්න. පොඩ්ඩක් ඉන්නකෝ. කරුණාකරලා එක්කෙනෙක් කතා කරන්න. ගරු කතානායකතුමනි, අද අපේ රටේ තිබෙන්නේ අසාමාන්‍ය තත්ත්වයක්. අපේ රටේ බංකොලොත් රටක මූල්‍ය ප්‍රශ්න රැසක් තිබෙන මොහොතක, ආර්ථික සමාජීය ව්‍යසනය රටේ ක්‍රියාත්මක වෙන මොහොතක, ගරු කතානායකතුමනි, විකල්ප ආණ්ඩුව හැටියට විපක්ෂයේ නායකවරයා මේ රටේ කාරක සභා රැස්වීමකට ගිහිල්ලා වෙන වල්පල් දොඩුවන්න නෙවෙයි, රටේ තියෙන ආර්ථික සමාජීය ගැටලු පිළිබඳව බලධාරීන්ගේ තොරතුරු විමසන්න ඒ අයිතිය තියෙනවා. දැන් මම ගරු කතානායකතුමනි, මම ඔබතුමාගේ අවධානයට ගෙනෙන්න කැමති මේ අවස්ථාවේ වෙරිටේ රිසර්ච් ආයතනය රිසර්ච් එකක් කරලා තියෙනවා. ඩොමෙස්ටික් ඩෙට් රීස්ට්‍රක්චරින්, දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම තුළ රටට අත්පත් වෙන පාඩුව, වැඩ කරන ජනතාවට අත්පත් වෙන පාඩුව රුපියල් ට්‍රිලියන 12 රුපියල් කෝටි ලක්ෂ 12 වැඩ කරන ජනතාවගේ මුදල් කප්පාදු වෙනවා. ඉතින් ඒ කරුණු කාරණා පිළිබඳව මොකක්ද වෙන්නේ? මොරටෝරියම් එක්ස්ටෙන්ෂන් එක, කූපන් ක්ලිපින් එක, ඒකේ ඵල විපාක වැඩ කරන ජනතාවගේ මුදල් කොච්චර අඩු වෙනවද කියලා. එතකොට ඒ ගණනය කරන්නේ මේ රටේ වෙනමම පෞද්ගලික පර්යේෂණ ආයතනයක් වන වෙරිටි රිසර්ච් එක කියනවා රුපියල් කෝටි ලක්ෂ 12 ට්‍රිලියන 12 වැඩ කරන ජනතාවගේ මුදලින් කප්පාදු වෙනවයි කියලා. ඔබ වැඩ කරන ජනතාවට මුදල් අහිමි වෙනවයි කියලා. එතකොට විපක්ෂ නායකවරයා හැටියට ගරු කතානායකතුමනි, විපක්ෂ නායකවරයා හැටියට මට අයිතියක් නැද්ද? ඔය කියන්නේ මට අයිතියක් නැද්ද? ඔය කියන්නේ මේ කාරක සභාවට ගිහිල්ලා නාම ඔබේ කන්තුරට ගෙන තොරතුරු විමසන්න ඔබට අයිතියක් තියෙනවා. මොකද්ද? ඔය කියන ඔබතුමා කියන නිලධාරීන් සියලුම දෙනාම ඔබතුමාගේ කන්තෝරුවට ගෙනල්ලා විමසන්න ඔබතුමාට අයිතිය තියෙනවා. මට ඕනෝන වෙලාවට මේ රටේ නිලධාරීන් ගෙන්නනවා වෙනුවට පාර්ලිමේන්තුව පොදුවේ ඕනෑම වෙලාවක මුදල් කාරක සභාව රැස් වෙනකොට ඕනෑම වෙලාවක් කියන්නේ ඒ නිලධාරීන් මුදල් කාරක සභාව. ඒ කියන්නේ ඔබතුමා මට කියන්නේ මට බලයක් තියෙනවද මගේ සභාපතිත්වයෙන් පාර්ලිමේන්තුවේ රජයේ සීලම නිලධාරීන් ගැනවලා ප්‍රශ්න සභාපතිත්වයක් නෙමෙයි ඔබතුමාට ඕන මට බලය තියෙනවද ගැනවලා ප්‍රශ්න කිරීමේ අයිතිය ඔබතුමාට තියෙනවා. හරි. එතකොට ඔබතුමා මේ සභාවේ මට කියනවා මට පාර්ලිමේන්තු කමිටු රැස්වීම ශාලාවක මේ රටේ නිලධාරීන් කැඳවලා ප්‍රශ්න කිරීමේ අයිතිය තියෙනවා මුදල් කාරක සභාවෙන් පිට. ඕනේ ඉලක්ක දොන්න. එහෙමද? ඔව්. හරි. නැත්තම් කියන්න මං කැඳවලා. හරි, බොහොම ස්තුතියි. මං කැඳවලා. හොඳයි. ගරු කතානායකතුමනි, මම මේක කරන්න. හැබැයි එකක් කියනවා. විධායකෙන් ජනාධිපතිවරයාගෙන් උපදෙස් ලැබිලා ඕක නතර කරන්න එන්න එපා ඊළඟ වතාවට. ඔබතුමා කැඳවලා අහන්න. මේක කිව්ව ඉදිරියම ක්‍රියාත්මක කරන්න. බොහොම ස්තුතියි. මම එහෙනම් ගරු කතානායකතුමාගේ නියෝගයේ පරිදි මම මේ රටේ රජයේ නිලධාරීන්, හැබැයි එකක් තියෙනවා, ඔබතුමා වගකීමෙන් කියන්නට ඕනේ නිලධාරින්ට ඒ රැස්වීම කැඳෙව්වම එන්න කියලා. ආවේ නැත්නම් මගේ වරප්‍රසාද කඩවීමක්.
ඔබතුමා ඒක වගකීම් බාර ගන්න ඕන. ඔබතුමා ඒක බාර ගන්න. මම එහෙනම් කමිටුවක් ස්ථාපනය කරලා මම කැඳවන්නම් නිලධාරීන්. මම කැඳවන්නම් පාර්ලිමේන්තු කමිටුවට ප්‍රශ්න කරන්න. බොහොම ස්තුතියි. කමිටුවක් නෙවෙයි ඔබතුමා කැඳවන්න. නෑ බොහොම ස්තුතියි. ඔබතුමා කැඳවන්න. මොකද? ඔබතුමාට ඕනෑම නිලධාරියෙක් කැඳවන්න. අගමැතිතුමාට. නෑ නෑ හරි මම කැඳවන්න. අයිතිය තියෙනවා. මම හරි මම කැඳවන්නම්. හැබැයි මම එකක් කියනවා. ජනාධිපතිවරයාගේ හෝ ආණ්ඩුවේ හෝ අමාත්‍යවරයාගේ හෝ කාගේවත් බලපෑම් වලට එයාට එන්න තු ඉන්න බෑ. ඒ අය ආවේ නැත්තම් ඒක මගේ වරප්‍රසාද කඩ කිරීම. එයාට එන්න තු ඉන්න බෑ. එයා එන්න ඕන. මේ නිලධාරීන් ඇවිත්. හරි හරි බොහොම හොඳයි. ඔය එක නිලධාරී. හරි හරි මම කමිටු හදන්න බය වෙන්න. ප්‍රශ්නට උත්තර දෙන්න බැරි නිලධාරීන්. මම ඒක හොඳට කරන්නම්.